ටොයිලට් වොෂ් කරන බ්‍රෂ් එක, ඩස්ට් පෑන් එක, කී ටැග් එක, තාච්චිය, ලණු බෝලය, පිස්සා, ආයි මේ ෂීට් එක ගත්තා, මග්, ස්පූන් සෙට් එකක් අයිස්ක්‍රීම්, Renuka tea, papadam, කුරුදු පොතු, පොල් තෙල්, සෝයා සෝස්, අම්බලකඩ, සුදු ලූණු, අල, තී ලූණු, ලාઓජි, සේරගම් මිරිස්, සුප් කැට, ඔළුහල්, අරලිය කිරි, වැනිලා අයිස්ක්‍රීම් එක හයිලන්ඩ් එකේ ගොඩ කාලෙකින්. මේක නම් බීෆ් ෆ්‍රිජ් එකට දාන්න ඒක. ආයි නිව්ඩල් යෝගට්, රතු, සලාද කොළ, එළවලු වත්තේ පෝංචි, දෙහි, තක්කාලි, අන්න ෆ්‍රිජ් එකේ තියෙනවා බතුයි. සලාද කොළ ටික තියෙනවා. වතුර බෝතලයක්. එච්චරයි. හා ගෙස් කරන්න පුළුවන් නම් මේ ටිකට කීයක් යන්නේ නැද්ද? ළමයි ඔයාලට මේවා ගන්න නිට්ටුඹුව ජයකිරණෙන් ගන්න. ලාභයි ගොඩක් මේ 150යි වෙන්නේ. තාච්චිය 460යි. අන්න බ්‍රෂ් මේකත් මේ දෙකම 500 ගාණක් වෙන්නේ. හැමතැනම තියෙන මේකෙත් බඩු ඉතින් ලාභයි. තෝරලා ගන්න ඕනේ අපට ඕනේ අවශ්‍යම දේවල්. මේවා එකෙන් ගත්ත ඒවා සෙට් එක. මේවා නම් මේ නෝමල් නිකන් අපට ඕන වෙන බඩු. මේ ටික. ගයිස් දැන් කියන්න බාන්න මේ ටිකට ගෙස් කරන්න බාන්න කීයක් වගේ යයිද? හරි බායි මං ගිහිල්ලා එන්නම්.